සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝටම. ඔය වෙස්මුණ ගැන ගණන් ගන්න එපා. අපේ නංගි වීඩියෝ එක පටන් ගත්ත විදිය තමයි ඔය. ඉතින් අද අලුතෙන් මාත් එක්ක එකතු වෙන ඔයාලා හැමෝමත් ගොඩක් ආදරෙන් පිළිගන්නවා මගේ channel එකට. ඉතින් අද වීඩියෝ කරන්නේ නංගි. ඉතින් පොඩි තින් විකාර දේවල් පොඩ්ඩකුත් ඒ වීඩියෝ එකේ අතරමැද තියෙනවා. දාන්න පුළුවන් දේවල් මම දැම්මා. මේ ඉතින් කතා කරන දේවල් නම් මම දාන්නේ නෑ. ඉතින් වගාවට ආවා වතුර දාන්න ඕනේ වගේම මොනවද තියෙන්නේ කියලා බලලා ඉතින් කඩාගෙන යන්නත් ඕනේ. මම වලට කලින් වීඩියෝ එකකත් කිව්වනේ වගාව පටන් ගන්න ටික තමයි ගොඩක්ම අමාරු. ඊට පස්සේ හරිය විදියට මේන්ටේන් කරගෙන ගියොත් දවස ගානේ මහන්සි වෙලා කරන්න වැඩක් මේ නෑ. ඔය දවස ගානේ ඉන්න වෙලාවට වල්පල තියෙනවා දැක්කොත් ගලවලා දාලා ඒ වගේ දේවල් කරාම මේ ඉතින් ඇත්තටම ලොකු වැඩක් මහන්සි වෙලා කරන්න වැඩක් වගාවේ නෑ. මේ ඉතින් වතුර දාලා තියෙන දේවල් ටික කඩාගෙන යන්න තමයි තියෙන්නේ. වගාව වටේ ඉතින් වටයක් ඇවිදලා බලන එක ඒක හරිම හිතට සතුට දැනෙන දෙයක්. ඔන්න ඔය ගහ උඩ පෙන්වන්නේ මොනවත් නෙමෙයි ගිරව් 25ක් 30ක් විතර ඔය ගහ උඩ මාරම සද්දයක් තියෙන්නේ මේ ගොඩාක් එතන ඔයගලන්ට පේන්නේ නැතුව ඇති. ඒ අර ඒ ගහේ කොළත් එක්ක ඒ වගේ මේ බලන්නකො ටික වෙලාව දැන් ඕ ගොඩක් වෙලා ඔහොම ඉඳලා එකපාරට ගිහලා යනවා. මේ යාලා යන වේගය කියන්නේ මේ ඒකත් හරියට වීඩියෝ කරගන්න බැරි වෙනවා. ෆෝන් එක හදනකොට යාලා ගිහින් ඉවරයි. මේ ඉතින් එයාලා එන්නේ මගේ මිරිස් කන්න. මං කලින් වීඩියෝ එක කාලේට කිව්වනේ මගේ මිරිස් තමයි ගොඩාක්ම මට මේ පළදාව දුන්න දේ කියලා. ඉතින් මෙයාලා ඇවිල්ලා මිරිස් කනවා. හැබැයි කවදාවත් කරල් නම් අඩු වෙන්නේ නැහැ. මට හැමදාම එක වගේ තියෙනවා. මම දැන් ටික දවසකින් ඉඳලා මේ මිරිස් අඩුවෙන් කඩන. ඒ කියන්නේ මට අවශ්‍ය ප්‍රමාණයට කඩා ගන්නවා. අම්මලාට යවන්න ටිකක් කඩා ගන්නවා විතරයි. ගොඩක් අස්සල ඉතුරු කරා ඉදෙන්න මං ඉස්සරහදී වීඩියෝ එකකදී ඔයාලට පෙන්නන්න. මගේ කලින් වීඩියෝ එකේ මේ මිරිස් කඩන එකේ සහෝදරියක් දාලා තිබුණා මේ මිරිස් පැහෙන්න තියලා වේලලා ගන්න කෑලි මිරිස් වලට කියලා. ඉතින් එහෙම තිබ්බා. මම දැන් මේ වීඩියෝ එක අනිත් එක දැන් මං ඔයාලට දාන්නේ මේ 2023 ජනවාරි. හැබැයි මේ වීඩියෝ එක ගිය අවුරුද්දේ කරපු වීඩියෝ එකක්. ගිය අවුරුද්දේ ඔක්තෝබර් මාසේ වගේ කරපු වීඩියෝ එකක්. ඉතින් දාන්න පරක්කු වුණා, එඩිට් කරගන්න පරක්කු වුණා. ඊටත් වඩා මේ vlogs දෙකක් දැම්මා new year එකයි ක්‍රිස්මස් එකයි. තව පොඩි හේතු ටිකක් තියෙනවා. ඉතින් වීඩියෝස් පරක්කු වෙන්න. හරි මම ඒවා ඉස්සරහදී ඔයාලට කියන්නම්. ඉතින් ඉස්සරහ වීඩියෝස් වලදී ඔය තියෙන මගේ නයි මිරිස් මාළු මිරිස්. ඉතින් ඔයාලට එකින් එක කියන්නත් ඕනේ නැහැ දැන්. වීඩියෝස් බලන කට්ටිය නම් දන්නවා. මේ පාර නම් තක්කලි ගොඩක් තියනවා කියන්නේ මේ ගොඩක් කොහොමත් තිබුණා මේ ගොඩක් ඉදිලා තියනවා. මොකද කලින් ඉදෙන්න දුන්නේ නැහනේ තක්කලි. මේ ඉතින් මේ දවස්වල ඔය තක්කලි කන්න ඔය සෙල්ලම් දාන්න වෙලාවක් තිබුණේ නැහැ. ඉතින් ඒ නිසා මේ තක්කලි ඉදුනේවා ගොඩක් තියෙනවා. ඔය දැන් ඔය තක්කලි ගෙඩිය කනකොටත් ඉතින් අපේ නංගි කියනවා දේවල් ටික. මේ ඉතින් නංගිල ඉන්නක් කළා නම් දන්නවා ඉතින් ඔතනදී මොනාගේ දෙයක් කියන්නේ නැතිද කියලා. මේ මාර රසයි ඉතින් ඔබ මේ තක්කලි ගස් ඔක්කොම අර මේ ගෙඩිවල බරට මේ බර වෙලා තියෙන මං අර වටේට දාපු ඇද්දනේ ලණුවක් මේ පොඩි පැලට් කෑලි ගහලා ඉතින් ඒ ලණුවට බර වෙලා තියෙන්නේ. මොකද ගහෙන් ගහට වෙනම කෝටු හිටවලා කෝටුවට කැට ගහලා එහෙම හැදුවේ නෑ. මේ කියන්නේ හදන්න වෙලාවක් වුණ නෑ. ගස් ටික ටක් ගාලා මෙහෙම
ලොකු වුණා. පහුගිය දවස් ටිකේ ටික කරගන්න උනේ නැහැ. ඉතින් අර ලණුවට බර වෙලා තමයි තියෙන්නේ. ඉතින් මං ආයේ ඒක කරන්න ගියෙත් නැහැ. මොකද දැන් අල්ලන්න බෑ. මේ කැඩෙනවා. ගස් කෙලින් කරලා එහෙම කරන්න ගියොත් කැඩෙනවා. මේ ඔන්න ඔය ඔතන ඉතින් අපේ නංගි කියනවා කො බලන්න මේ ගෙවිලිය ලතාවකට ඇවිදගෙන ඉන්න කියලා. ඉතින් ගවුමක් ඇඳලා ලතාවකට ඇවිදින්න දන්නේ නැති මම පොඩ්ඩක් ඉතින් ඔතන නංගිට ඇද කර මම ඒක එඩිට් කරා. බඩේරිඟු මේ ගස් ටික පොඩි හැබැයි මේ කරල් ඇවිත් තියෙනවා. බඩේරිඟු වල මේ මට අමතක වුණා වීඩියෝ එකක් ගන්න ඔයගලන්ට කොහොමද පරාගණය කරන්න කියලා. මේනේ ටිටි ඔයාලා කලින් වීඩියෝස් වල දැකලා තියෙනවානේ. මෙයාට මේ අපේ නංගි කියනවා ගෙදරදීම පූසෙක් වගා කරගන්න ආකාරය කියලා. ඔය ටිටි වල්ලගෙන වීලි කරන රාබු පූසා කියලා. ඉතින් මම අර ඒකයි රාබු පූසා කියලා දැම්මේ. බඩේරිඟු මම ඔයාලට ඉස්සරහදී අලුතෙන් හිටෙව්වට පස්සේ මම මේ ඔයගලන්ට පෙන්නන්නම් පරාගණය කරන විදිය. මට තාත්තා තමයි ඒවා කියලා දෙන්නේ. ඉතින් මම එච්චර දේවල් දන්නේ නැහැ. ඒක කියලා දුන්නේ ගොඩක් දේවල් තාත්තා තමයි මට කියලා දෙන්නේ වගාවේ. මේ බලන්නකෝ මේ අද මිරිස් මං එච්චරම කඩන්නේ ගොඩක් ඉතුරු කරා මේ ඉදුණට පස්සේ වේලලා ගන්න ඕනේ කියලා. ඒ කන්නේ තක්කලි මිරිස් නෙමෙයි උදේ. අද නම් අතර වෙලාව යනවා තේරුන්නේ නැහැ. කොහොමද ඉතින් වගාවට වෙලාව යනවා තේරෙන්නේ නැහැ. ඉතින් නංගීට පින්දතින් නංගිත් එක්ක chat එකක් දාගෙන වීලු කර පොඩ්ඩක් ඉතින් වලිත් දාගෙන වැඩ ටික කරගත්තා. ඉතින් අදට වගාවේ දැන් මේ ටිකෙන් පස්සේ වතුර ටික දාලා ඉවර කරන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ ගෙදරට ගිහින් ඔයාලට පෙන්වන්න දෙයක් තියෙනවා. හරි වතුර දාන අතරේ පොඩි දෙයක් මතක් කරන්නම්. මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඉස්සරහදී ලස්සන videos ගන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් මේ දේවල් බලන්න ඒ වගේම ඉතින් මගේ channel එකට support එකක් දෙන්න subscribe කරලා ගොඩක් දෙනෙක් ඉන්නවා. ඉතින් videos බලන ඒ වගේම මගේ වීඩියෝස් වල මොනවා හරි අඩුපාඩුවක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. මොකද ඒක මට ගොඩාක් වටිනවා. ඒ වගේම වීඩියෝස් වලට ඉතින් ඔයාලා බලලා හොඳයි නම් ලයික් එකකුත් දාන්න. ඉතින් ඔන්න ඒ විදිහට තමයි අද දවසේ ඉවර වුණේ. වතුර දැම්මා ඊට පස්සේ ඉතින් වතුර දාලා ගෙදරට ගියා. අපේ නංගි ඉතින් මෙහෙම දාන්න කිය ඉතින් ඔන්න ඔය ලස්සන වීඩියෝස් ගන්නවා යාට ඕන විදියට. හැබැයි ඇත්තටම ලස්සනට අද වීඩියෝ එක කරලා තියෙන එක මට හිතෙනවා. ඉතින් ඔයාලට හිතෙන දේත් කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාලා බලන්න ආස මොන වගේ වීඩියෝස්ද මගෙන් කියලා කමෙන්ට් එකක් දාන්න. මේ තියෙන්නේ පෙන්වන්න තියනවා කියපු දේ. ඉතින් මං කිව්වා ඔයාලට මේ ගිය අවුරුද්දේ ඔක්තෝබර් වීඩියෝස් කියලා. ඉතින් මේ වැස්ස දවස්වල මේ දෙලුම් ගෙඩි වැටුණා පොඩි. හැබැයි ඉතින් කපලා බලනකොට හරි ලස්සනට තිබුණා. හරිම මාර්ම රසයි. මේ රසටම තිබුණා ටිකක් පොඩි වුණාට. ඉතින් මේක නම් නෙමෙයි පෙන්වන්න තියෙන විශේෂම දේ. දෙලුම් තේ එකක් හදාගන්න විදිය තමයි ඔයාලට පෙන්වන්න තියෙන්නේ. දන්න අයත් ඇති ලංකාවට අලුත් දෙයක්. හැබැයි නොදන්න අයත් ගොඩක් ඇති කියලා හිතෙනවා. දෙලුම් තේ එක හදාගන්න විදිය දැනගන්න ඕන නම් ඊළඟ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. මම ඊළඟ වීඩියෝ එකේදී අනිවාර්යෙන්ම දෙලුම් තේ එක හදන විදිය කියලා දෙනවා. ඉතින් දිගටම channel එකත් එක්ක එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම කමෙන්ට් කරන්න ඔයාලා බලන්න ආස කරන වීඩියෝස් මොනවද තියෙන්නේ කියලා. මොන හරි රෙසිපි එකක් ඕන නම් කමෙන්ට් කරන්න. ඉතින් ඕනම දෙයක් කමෙන්ට් කරන්න. අඩුපාඩු ඕනම දෙයක් කමෙන්ට් කරන්න. මම හරි කැමතියි එහෙම කරනවා නම්. ඉතින් එහෙනම් දෙලුම් තේ එක හදන විදියත් එක්ක ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු. හැමෝටම සුබ අනාගතයක් ප්‍රාර්ථනා කරනවා. මේ අවුරුද්දේ ඔයාලා කරන හැම වැඩ කටයුත්තක්ම ගොඩක් සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරන ගමන් අද වීඩියෝ එක මෙතනින් නවත්තනවා. එහෙනම් අදට ගිහින් එන්න. සතුටෙන් ඉන්න.